කොටේ මොකද්ද මම මේ ලයිට් කපන සීන් එක? ඇයි මේකට රතු බිල් ආවද? රතු බිල් නම් ඉතින් හැමදාම එනවනේ. ලයිට් කැපුවද කියහන්කෝ. අන්තිම මොහොතේ ණයක් වෙලා ගිනි පොලියට සල්ලි අරන් යාන්තම් බේරලා ෂේප් කරලා ගන්නවා. ඉතින් මොකද ප්‍රශ්නේ? නෑ බං මේ මිහින්තලේ පන්සලේ ලයිට් කපලා. මොකක්ද දන්නේ හේතුවනේ? ලංකාවට ඉස්සෙල්ලා බුද්ධ ආගම අපි මිහින්තලේටනේ. ඒකයි හේතුව. මොකයි ඉතින් මම බුද්ධ ආගමට නේද ප්‍රමුඛ ස්ථානය දෙනවා කියන්නේ? ප්‍රමුඛ ස්ථාන දෙන හින්දානේ මම මුලින්ම බුද්ධ ආගම ආපු මිහින්තලේට ලයිට් කැපුවේ තේරුම් ගනින්කෝ. බුද්ධ ආගම ඔන්න කැලණියට නම් ඉස්සෙල්ලාම ආවේ කැලණි විහාරේ ලයිට් කැපුවා. අන්න ඒකට තමයි ප්‍රමුඛ ස්ථානය දෙනවා කියන්නේ. කාරි මාර වැඩේ කියන්නේ අපේ ගෙදරටත් ලයිට් කපන සීන් එකක් තියෙන්නේ නැහැ මාස දෙකකින් ගෙවලා නැහැ. ඇයි බං කොටේ අර කාගේද වෙඩින් එක දවසේ ලයිට් පූජාවක් කරලා නේද? ඔව් අර ඔටුන්න හිමි මෑන් ලක්ෂ 26ක් වේදම් කරලා ලයිට් වලට විතරයි. ඉතින් මොකද්ද ප්‍රශ්නේ? කාරි ලොන්ත වයියේ කොනට වලිගේ උසන්න එපා. කොහෙද වලිගේ ඉස්සුවේ තමුන්ගේ ගෙදර ලක්ෂ 26ක් වේදම් කරාමකෝ. මයි කාර් මයි පෙට්‍රල්. කාරි වේදම් කරපු කාර් සහ පෙට්‍රල් අපේ සල්ලි වන් ඒකයි ප්‍රශ්නේ. ඕම හිටි මං අහන්නේ මොකද්ද මේ කතාව කියලා. රින්ග්ස් යනවා. කවුද මේ? ආයුබෝවේවා මහරජා. හරි මොකද්ද ප්‍රශ්නේ කියපන්. මම කාරි කරවඩෙල්ලි කාරි. හරි කරවඩැල්ලේ කාරී කියපන් ඇයි කෝල් කරේ? මේ මොකද්ද ලක්ෂ 26 ලයිට් බිලේ කතාව? ඒක අහපන් අපේ ගොන් කොල්ලගෙන් මට බෑ උගෙට ඉංගිරි කා ගන්න. ඉන්නවද උතන බුවා? ඉන්න කාරි මොකද්ද ප්‍රශ්නේ? අර ලයිට් බිල ගෙවනවා. බයියෙක් උනත් මට තාත්ම ගෞරවයක් තියෙනවා. අපි පාරේ බහැලා යන්න ඕනේ. නෑ ගෙවනවා කාරි ගෙවනවා. කවද්ද ගෙවන්නේ? අර මිහින්තලේ ලයිට් බිල ගෙවුව මෑනෝ මගේ බිලත් ගෙවනවා කිව්වා. ෂුවර්ද? උඹ නිකන් කලබල වෙනනේ කාරි. මේ මගේ ගෙදර ලයිට් බිලත් ගෙවන්න පුළුවන්ද කියලා අහපන්. පුළුවන් කට උඩ. හැබැයි ටීවී එකට වොයිස් කට් එකක් දීපන්. අඬලා හොටු පෙරාගෙන බුවා ටීවී එකට පැනලා එහෙමම ලයිට් බිල ගෙවනවා. කාරි එහෙනම් ලෑස්ති කරපන් මාධ්‍ය සාකච්ඡාවක්. මේ මොකද්ද මේ? අර ගලේ ගෙවල් කඩපේ උන්ට අම්මට සිරි වෙන්න ගහනවා. කොටේ මොකද්ද අම්මට සිරි වෙන්න ගහනවා කියන්නේ? ඒ කියන්නේ වන් ඒගොල්ලෝ සියල්ල සූදානම් කරලා තියෙන්නේ අපිට අම්මට සිරි වෙන්න නෙලන්න. මොකද කරන්නේ කොටේ අම්මට සිරි වෙන්න කනවද? එහෙම නැත්නම් රටට ආදරය කරන සෙට් එකක් ගෙන්න ගන්නවද? කාරි මට කියපන් ඊළඟ ඡන්දයෙන් පස්සේ ඔබ මොකද කරන්න ඉන්නේ? ඔබ දන්නවනේ කොටේ අර අපේ කුරුණෑගල ගිනි සිලුව. ඔව් අර මොන දැක්කත් අපිට පොඩ්ඩක් hina යන්නේ. එයාගෙන නිවුස් එකක් තියෙනවා. අපි ආව දැන් සම්බන්ධ කරගමු. හෙලෝ. ඔව් කොට උඩ. මුතුමා නික වැරටිය සමුපකාර ඡන්දය මොකද උනේ? මොනවා වුණා කියලා දුබලා හිතන්නේ? මොකද්ද උනේ කියන්නේ පරදිනවා කියන එක බයියෝ වෙච්ච අපිට දැන් අලුත් දෙයක් කියේ. තව පොඩ්ඩක් පැහැදිලි කරපන්. සමුපකාර ඡන්දේ පෙරදිච්ච එක නම් නිකන් ගූ බාල්දියක් ආපු අපිට පඩ ගඳක්ද කියලා ඇහුවා වගේනේ. ඒ කියන්නේ මෙතනින් එහාට දිගටම කන්න වෙන සයිස් එකක් තියෙන්නේ. ඒව කියන්නේ බකාරි කොට උඩ 100%කට වැහැලා තිබ්බ අපේ ඡන්ද ප්‍රතිශතය දැන් 29%යි. කොහොමද ගැම්ම? තව පොඩ්ඩක් පැහැදිලි කරන්න බලන්න. ඇයි බං දිනපුන්ට ලැබිලා තියෙන්නේ ඡන්ද 71%යිනේ. ඒක අපේ දැවැන්ත ජයග්‍රහණයක් කොට උඩ අලුමති නැගිටිනවා කියන්නේ ඒකයි. සුපපතන හැබැයි ඔය 129 ඔයගොල්ලෝ තනියෙන් ගත්ත එකක් නෙවෙයි. රට කාපු 70 වෘත්තක් ඔක්කොම එකතුව ගත්ත 129ක්. ඒ ගැම්මටම ඔහොම පළාත් පාලන ඡන්දෙ තිබ්බොත් මොකද? යකින් හලල නැහැ. අපි ඒ ගැන අහන්න අපි සම්බන්ධ කරගන්නවා. අම්බල මේ පිනා වලංක දග්ගෙනා ඒක විඳමු. මොකද්ද වින්දේ මට ඇහෙන්නේ ආයිසේ. නෑ ඔයා කියලා තියෙනවා කුඩා පක්ෂ රටේ ප්‍රශ්න ඇති කරනවලු. ඉතින් ඇත්තනේ ආයිසේ මං කියන්නේ මේ කුඩා පක්ෂ වල හැච්ච බැච්ච රට අවුල් කරනවා. හරි අපිට කියන්න පාර්ලිමේන්තුවේ තියෙන කුඩාම පක්ෂ මොකද්ද කියලා. ආයිසේ ඩිරෙක්ටර් ජෙනරාල් උත්තර දෙනවා. ලොකු සර් පක්ෂයකට පාර්ලිමේන්තුවේ ඉන්න පුළුවන් අඩුම සංඛ්‍යාව මන්ත්‍රීවරු කීයද? එකයිනේ ආයිසේ ඩිරෙක්ටර් ජෙනරාල්. ඒ අනුව අපිට ඉන්නේ එකම එකයි සර්. ඒ කියන්නේ one and only. උත්තර තමන්ගේ හොම්බ ගලවලා අනිත් එකාට දාන්න ටයිප් නිකන් අර වයර් මාරු වෙච්ච පොරක්. හොඳයි දැන් කියන්නේ ඔයා කියන විදිහටම රට අවුල් කරන කුඩා පක්ෂ වලට ඔයාගේ පක්ෂෙත් අයිති වෙනව නේද නැද්ද? අයිති වෙනවනේ ආයිසේ කොට උඩ මං නෑ කිව්වේ නෑනේ. හැබැයි අපි තනි වෙලා නම් නෑ කොට උඩ. ඒ කියන්නේ ඡන්දයක් තියලා බලපන්කෝ. ඒ කියන්නේ මොකද්ද කියලා බලා ගන්න. මොකද්ද වෙන්නේ ඡන්දයක් තිබ්බොත්? කුඩාම පක්ෂ වෙන්නේ. මැදමුලනයි අපේ හිරිකිතයි. like දාන්න